పటంగము శ్రీలంక మగన్ పటంగము. వివిధ చోదనా కరమిన్ వివిధ అవస్థావన్ వలది వివిధాకారే మడ అవలాదెల్ల కరమిన్ మేవెన కొట ఇదా అపిట మే మాతృభూమి టోబట మట నిదహసైన్న ఏ పసుబిమ హదల దొన్ను ఒబేత్ మగేత్ ఆదరణీయ హదవతే జనాధిపతి వరయా హ్యాల్లోట లక్కరమిన్ వివిధ మడావలాద యోదన కాల పరిచ్ఛేదేకాయి బాధక ఎల్ల కరణ కార పరిచ్ఛేదేకాయి బియవద్దన కాల పరిచ్ఛేదేకాయి ఒబ సేలు దిన ఆపిత్తి కత్తెల బెందగనిన్ని గ్యాగ్ గ్యాగ్ గాన గిహిల్లా మే రెస్సింగ్ వలట ఎండెపా కేలా నవత రాజపక్ష యుగయక్ ఎన్ని నహై కేలా బియవద్దమిన్ తియన కాల కన్ని వెలావక తమై ఒబ సేలు దిన ఆపిత్తి కత్తెల బెందగనిన్ని మగ ఆదరణీయ అమ్మ తాత్తే అద మే కథా కరణ గొడక్ ఉదవియట అపట ఉత్తర దిన్న గొడక్ అవస్థా తీనో అపే జనాధిపతి అపేక్షకయా పహుగియ కాల పరిచ్ఛేదే పురావట ఒబ దెక్క కథా కరద్ది కిసిమ దేశపాలజ్ఞేకుట కిసిమ నాయకేకుట మడ అవలాద నగన్నినే ఓహు ప్రకాశ కరణ్య హెమ విలావేదిమ ఓహుగే దర్శనయ ఓహుగే ఆదరణీయ పియాణన్ మే మాతృభూమి అట కరపు సేవయ ఇతని ఇస్సరహట అరగనే అన్న విధి తమాయి బొహమ నివరది ఓహు ఓహుగే ప్రతిపత్తి తులెలి దాక్వాన్ని అద మేక బలాగనిండ బే ఇదా ఒకట మతగా అరగలేది తరుణ నాయకత్వ తరుణి అంట రటదెండ గీల కివ్వా అపి తరుణయక్ దున్నమ గహల పన్నండ హదనవా హెబై మతగ తియాగన్న మే మాతృభూమి ఏదా నిదహస్కల్ల దున్ను నాయకయగే ఆశీర్వాదీన్ నామల్ రాజపక్ష మెత్తుమా మివర ఎదిరిపత్ వెలా ఇన్ని మమ మే కురుణగల దిస్విక్కే మే నికవరటి ఆసనేట మహింద జనాధిపత్తుమాట చంద దిండ విశేష కారణావక్ తీనో ఏ కారణావతమై అపే హాముద్రుని ఇదా దదురో ఏ జలాశయ హెదువే మహింద రాజపక్ష మెత్తుమా జనాధిపతి వర వెలా విధియట ఇన్న వెలావే చమల్ రాజపక్ష మెత్తుమా తమై ఏ వేళావే వారి మార్గ అమాత్యవరయా చమల్ రాజపక్ష మెత్తుమా దదురోయే జలాసే ఒయ కియన తెన బెమ్మ హదండవిల్లా పలవెని సాకచ్చావ కరణకొట పయ హతరకట వెడియ నివాసడస్య తిబ్బయదా జనతా విముక్తి పెరముణ దదురోయ హదండ దున్నినే దదురోయ హదనవడ విరుద్ధవుణ దదురోయే పలవెని పస్కండియ ఉత్సవ్యాప్తిల కరణ దున్నినే జనతా ఉసిగండల ఇడంటిక ఎటవెనవ కియలా ఇదా మే నికవరటియ జనతావ మరగెన గిహిల్లా పెలపాలి గియా హబై అద దదురుయ జలాసే హదల ఇదా వన్య కియలా తిబ్బ నికవరటియ కన్న తునమ వీవవల దరువ జీవత్ కరంద మే ఆదరణీయ దెమాపియంట ఏ జలాసే హదల దున్నే మహింద రాజపక్ష మెత్తుమా ఓబట మతకై కెలహి గుణ దాన్న ఒబట మతగాయి గొడక్కయట అమతగాయి హెబై మే మాతృభూమియే మే గెందగం పొలవే మే ఇన్ ఒబట మతగాయి ఒబట మతగాయి ఎదా కురుణేగల దిస్త్రిక్కే మార్గ పద్ధతియ తిబ్బ విధియ ఎదా కురుణేగల ఇదల నికవరటియట పెద్ది పెద్ది బస్సకి ఆపు విధియ అనురాధపురే పాదని ఇందల అనురాధపురేట గియపు పార తిబ్బ విధియ మే ఆసనే పారవల్ల ఒబ గియపు విధి ఒకట మతగాయి కౌదమే పారవల్టిక హదల దుండే కౌదమే సంవర్ధన గెనవే అద కురుణే గలట అతివేగి మార్గ పద్ధతియ గెనల్ల దున్నా హేమ హేమ సంవర్ధన కర్ల తీద్దే మహింద రాజపక్షల మొనో అది కరే కీలద ప్రశ్న కరణవా అపే అయ భయవేలా ఉత్తర దెన్న మతక తీయాగన్న మేగొల్లో అవురుదు హెత్తవక్కన కియనవా అవురుదు హెత్తవ మొనోద కరే కీల కియనవా మెతనిన వెడి హిటి అమ్మల దన్నవా నిదహస అంబేన కూడా అపే రటే మొనోద తిబ్బ యటి తల పాసుకం కీలా అపి కియ గొంకరత్తెం హబే అద వేన కొట అపి కాపట్ మార్గ హతల మే రట సంవర్ధనే కల్ల ఎదా సుద్ద మే రట నిదహస్ కల్ల దీల యన కొట ఇస్కోల కియద తిబ్బే అద ఇస్కోల దహదాస్ కాన కదల తీనవా ఎదా పార్వల్టి హదల తిబ్బద హదల తిప్పేనే
ජලාසය වැව්වා මුණු හදලා තිබ්බද? හදලා තිබ්බේ නැහැ. එතකොට මේවා කරේ අනුර කුමාර මහත්තයලගේ කවුරු හරිද? නැහැ. කවුද මේවා කරේ? විශ්වවිද්‍යාල අලුතෙන් හැදුවා. ජලාස අලුතෙන් හැදුවා. වාරි මාර්ග පද්ධති අලුතෙන් හැදුවා. මෙහෙම හදලා දැවැන්ත සංවර්ධනයක් මේ රටට ගෙනාවේ මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ කාල පරිච්ඡේදයේ වැඩිපුරම මතක තියාගන්න අපි හරි ආඩම්බරෙන් මේවා ගැන කතා කරන්නේ. ඔබට මතක ඇතියද 30 වසරක් තිබ්බ යුද්ධය? හිඟන්නගේ තුවාලේ වගේ අවුරුදු 30ක් අපේ හාමුදුරුවනේ වවාගෙන කෑවා විවිධ ආණ්ඩු විවිධ නායකයෝ අවුරුදු 30ක් හිඟන්නගේ තුවාලේ වගේ පෙන්න ජාත්‍යන්තරෙන් අරමුදල් අරගෙන මේ රට වලපල්ලට ඇදලා දැම්මා. මහින්ද රාජපක්ෂ මැතිතුමා 2005 ජනාධිපතිවර වෙලා අවුරුදු 3ක් යන්න කලින් 30 වසරක් තිබ්බ යුද්ධය නිමා කරලා මේ මාතෘභූමියට නිදහස ගෙනල්ලා දුන්න එක අද ගොඩක් අයට අමතකයි. අද මතක පෝලින්නේ. හැබැයි එදා අපි බස් එකේ ගියේ නෑ අම්මයි තාත්තයි දෙන්න එකට. ඒව දැන් කාටවත් මතක නෑ. අද මේ මෑත සිද්ධියක් අල්ලගෙන එදා ඔබට මතකයි මගේ ආදරණීය අම්මේ තාත්තේ මේ රටේ ඉන්න දහස් ගණක් දරුවෝ තමන්ගේ තාත්තා ජීවමානව දැකලා නැති. තාම තාත්තව දකින්නේ රණවිරු ඇඳුමක් ඇඳගෙන ඉන්න ෆොටෝ එකෙන්. දහස් ගණක් දරුවෝ ඉන්නවා තමන්ගේ තාත්තා ජීවමානව දැකලා නැති. මේ රටේ අහිංසක දරුවන්ට දහස් ගණක් දරුවන්ට තමන්ගේ තාත්තා හිමි කරපු කාලගන්න යුද්ධයක් තිබ්බ කියලා මතක නැහැ. අද මේ රටේ ඉන්නව දහස් ගාණක් බිරින්දෑවරු තමන්ගේ ආදරණීය ස්වාමි පුරුෂයා හිමි වෙලා දරුවන්ගේ ජීවිතේ වැදගත් අවස්ථාවන් වලදී අම්මා විතරක් ඉඳගෙන ඒ දරුවන්ට හයිය දෙන දිරිය මාතාවෝ ඉන්නව අපේ රටේ. ඒ වගේම දස මාසයක් කුසේ හොවාගෙන ඉඳලා මේ මාතෘභූමියට තමන්ගේ දරුවා දායාද කරලා යුද්ධයේදී තමන්ගේ දරුවා පූජා කරපු දහස් ගණනක් ආදරණීය අම්මවරු මේ මාතෘභූමියේ ඉන්න ඇඬු කඳුලින්. එදා ඔබට මතක ඇති අපේ නන්දි කඩල් කලපුව ජයග්‍රහණය කරලා අවසන් කරපු යුද්ධේ. ඊට කලින් ඔබට මතක ඇති කොහේ හරි කඳවුරක එහෙම නැත්නම් කොහේ හරි භූමියක යුද්ධය පැතිරිලා රණවීරෝ කීයක් මැරිලාද කියලා ප්‍රවෘත්ති ටික බලලා තමයි රණවීරෝ ඉන්න ගෙවල් වල බත් මුට්ටිය ඉදෙව්වේ. තමන්ගේ පුතා හරි තමන්ගේ ස්වාමි පුරුෂයා තමන්ගේ තාත්තා හරි ඉන්න කඳවුරේ බෝම්බයක් පුපුරලා එහෙම නැත්නම් ඒ කඳවුරට ගහලා කියලා දැනගත්තොත් එදාට ඒ ගෙදර මිනිස්සු බඩගින්නේ හිටියේ. බත් මුට්ටිය ඉදෙව්වේ නෑ. එහෙම යුදගිනි තිබුණු රටක් තමයි 2005 මහින්ද රාජපක්ෂ මැතිතුමාට බාර දුන්නේ. අද මේ කිසි දෙයක් කාටවත් මතක නැහැ. අද රණවීරෝ ගැන කතා කරන්නේ නැහැ. අද රණවීරුවන්ගේ දරුවෝ ගැන කතා කරන්නේ නැහැ. අද රණවීරුවන්ගේ මෑණියෝ ගැන කතා කරන්නේ නැහැ. රණවීර උත්සවවලට අද අහිංසක රණවීරුවන්ගේ පවුල්ලා කැඳවන්නේ නැහැ. ඒ නිසා එදා ඒ 30 වසරක් යුද්ධය ඇස්සේ තමයි මේ සියලුම දිස්ත්‍රික්ක සංවර්ධනය කළේ. ඔබට මතක නම් දැදුරුවේ ජලාසය හදලා ඉවරලා එතනින් නතර වෙන්නේ නැතුව මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ කාලේ පටන් ගත්ත මොරගහ කන්ද හරවලා වයඹල ව්‍යාපෘතිය පටන් ගත්තා. අපේ සභාපතිතුමනි වයඹල ව්‍යාපෘතිය අපිට ඉවර කරගන්න බැරි වුණා. වයඹල ව්‍යාපෘතිය අපි අවසන් කරා නම් ගල්ගමුව ඉඳලා මේ පැත්ත සියලුම අයට වතුර හැමදාම දෙන්න පුළුවන්කම තිබ්බා. ඒක මේ වෙනකොට පොල්පිති ගමට ඇවිල්ලා නතර වෙලා ජලාස තුනක් හදලා පොල්පිති ගමට එනකන් ජලාස තුනක් හදලා මේ වයඹල ව්‍යාපෘතිය මේ වෙනකොට නතර වෙලා තියෙනවා. ඊර්ෂියාවට මහින්ද මාත්‍යා පටන් ගත්තේ ඉඳ දැන් ඒකේ වැඩ වෙන්නේ නැහැ. ඒකත් පටන්ගෙන තිබුණා නම් මේ කුරුණෑගල දිස්ත්‍රික්කේ විශේෂයෙන්ම කෘෂිකර්මාන්තයෙන් ජීවත් වෙන මේ දිස්ත්‍රික්කේ ජනතාවට වතුර ටික ලැබුණා නම් මේ ඉන්න එකෙක්වත් කම්මැලි මිනිස්සු නෙවෙයි. උදේ ඉඳලා හැන්ද වෙනකම් මහ පොළොවත් එක්ක පොරබදන්න බලුවන් හයිය තියෙන මිනිස්සු ඉන්නේ. ඕනි වතුර ටික. ඒ වතුර ටික මහින්ද ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් දීලා තියෙනවා. මේ මාතෘභූමියට වැඩිම රණවීරෝ දීලා තියෙන මේ කුරුණෑගල දිස්ත්‍රික්කෙන්. ඒ කුරුණෑගල දිස්ත්‍රික්කේ මිනිස්සු එදා මහින්ද ජනාධිපතිතුමාට කෙලෙහිගුණ සලකලා ගිය මැතිවරණදී 527,000ක්
මේ දිස්ත්‍රික්කෙන් ඡන්ද දීලා තමයි මහින්ද මහත්තයව අගමැති බවට පත් කරේ. අද ඒ නායකයා අවුරුදු 10ක් මේ මාතෘභූමිය පාලනය කර අපේ හාමුදුරුවනේ. අවුරුදු 10ටම ණය අරගෙන තියෙන ඇමරිකන් ඩොලර් බිලියන 5.5යි. හැබැයි 2019 ඉඳලා 2015 ඉඳලා 2019 වෙනකන් ආණ්ඩුව ඇමරිකන් ඩොලර් බිලියන 12.5ක් ණය අරගෙන තියෙනවා. මොකද්ද කරලා තියෙන්නේ? කරපු වැඩක් පෙන්වන්නකෝ. අධිවේගී මාර්ගයේ හැදුවේ මහින්ද මහත්තයා. වරාය හැදුවේ මහින්ද මහත්තයා. පෝට් සිටි හැදුවේ මහින්ද මහත්තයා. උතුරුණගෙන ඉර පාලන් ටික හැදුවේ මහින්ද මහත්තයා. අධිවේගී මාර්ගවලට අමතරව බෙරට සමස්ත මාර්ග කාපට් පද්ධතියක් සංවර්ධනය කරේ මහින්ද මහත්තයා.